Вио Пислантая. Hello, madam Kali. Kamu tak main kau dia aku main boleh. Eh, meh ada ni, meh ada putu gay, meh ada ni. Kau tu meh. Oh, kalau bela bela, kita kat tu Kali. Metin he, boleh. Apa ta siri kiri, apa ta balo jam kiu balu. Mana tu orang ya? Ya, aku mana mana, mana loh dia, mana dia alu ah. Wadiah, wadiah. Eh, iba, saya nak kali kita pasti ni dekhi. Siti kau tu. Kiri, atau macam, berserupa tak ya? Sarai sarai ya, sarai sarai ya. Ba pule hidiat iting wature hade ganne ekane ne. Mekene majo wature hade gatte kiyanne onama tanake ringala yanna pulan padda. Okata puluwan unata mata amaruwi machan. Mokada kale wahama tan mihiri ganna giyot ema ire vela kale kudu pattan karaganna wenawa ekai podi wedi. E call ekak kena podai ganna. Hello. Oh, good morning. Kau tu me? Ah, mang. Eh, kau tu. Oh, kau tu. Ah. Sir, mana yang tiada mang pasti bodoh na? Eh, sir, me, madam call kerana. Ayuh, bevan. Nah, dia dah buat malu lagi. Kehen ni, madam call kerupuk na. Mia, soalan ini tak hindar dila ni kan? Apa kata wen datang ni papa? Mami, depan apa tu lagi na? Umur ni mami wate macam ni tiar. Napa balan ni? Mami, mami beli dunda na tu kiri. Dun? Nah, mek ni sir, oye dun noda patu na hamai, ek bidan lesi. Itu kotor noda nuat nuat patu ino. Mee dun ni mee tawat iya kelam mau meter ni tu temu be alut neti biya. Palen apa? Apa sir mee alunan ni pa, ini pasi mini suita mee mam pool garden awak iyalah. Pool garden tu ke? Oh, palen, palen, hari. Ihi, pinjiri, kollo mee, mage anda bala gong kanda, anda bala pink kanda mee, be, har kalaya ka, travel line ni ka, kau tu kila board bala pang? Ah, hari. Sir, ni tenta hundar pain. Ya ko tenta matap pain mana? Sir, kiri balan ni kira ni. Man tota kira ni tenta kiri la kau dah kini na mandi kira viparan kara maring. Ni makian deh, hari hari ni. Mambalan na, mambalan na, mambalan na. Sir, ter report ke deh na? Balian gitu. Wee opis lantai ya. Mukadu macam ni, mangen apa tu pun ni kang, ahasa polo ni, attack kerana apa ni kang, kalpana angin ti. Aiyah, ni jodi attack bathroom ni kang kat hadagan deh beri, api, oh mukadu bang, ahasa polo ni attack kerana ni, umpat muara kata awak ni kian ni mani. Aiyah bang kian ni, dem balahan jiwa na biar dem ahasa usir negaradi ni, ahasa usir ni, anggar loket pas kelagi hilad kian ni. Hal ne, piti ne, sin ne, tekol ne, jambu ne, sudululu ne, mana ada tiada ni. Sembalak ne, anu kita pe badat ne, pitat ne, katut ne, hamat ne. Hey bang, bah, heman sura mana ne agia kat tengah mana? Bukan, ipat dia tiada ne nak kat. Eh, mana nak kat? Ne nak kat. Ne bang, netang itu ne no kia tiada lagi lagi anu dah. Ah, hal uti na, piti uti na, arwah uti na, mewat uti na, salit uti, eh lagi lah dia tu, bukan netang, ne tama itu. Deng maco, salit pas ne. Hah? Oh macam, salih sama ini perasaan ni. Eh, mahu tukar wakar bulu. Me. Pin sini, moko. Kau tu sir? Mager hal ni, kaya moko. Dengar lagi mana, nani? Mang ayah sir, me tebon awak dikira halan. Mama? Oh. Jambu sama. Me bahan aku meja kau bilu kan? Hema dah, hema dah. Umur mata, te mager ngahan awak tebon awak dikira halan, te game dia ni. Hey bang, ready sih ni play nanti tengah kini memang yang alih kan hilang na, dengar tak? Sir, beri tak adu sih ni ni pun ni. Hey adu sih ni pun ni macam mana? Mata asli ni piat tiada kini lah girl. Hey, mata ham ready sih ni pun ni, mahu pasal nak kerja mahu sahut nak kerja gila pak. Orang orang ni, ready sih ni eh? Ah ah. Ini macam ni, apa pihen, pin sih ni. Macam dah muka tu mang kiri kiri hiti eh. Ah, marwan ni mana salli ni? Macam macam macam. Andaan ni pak, mungkin nama ni cuma andaan ni. Mau dengan nang salih orang niem idea pak.
දොම්බු තමයි අම්මපා. මේ උඹ දෙයියේ. දෙයියේ. මේ අහගන්න. මේක තමයි අයිඩිය. කියන් කියන් කියන්. මං අර නම්බු නාම නිකේතනේ. ඔව්. සභාපතිනේ. අපි දෙමු නම්බු නාම. කාටද බං? නම්බුව හොයන උන්ට බං. මට තේරුන්නේ නෑනේ. තේරුන්නේ. පොඩ්ඩක් හිටංගෝ. මේක කියවලා බලහන්. කාබාසිනියා පුත්‍ර නම්බුනාම සංසදයේ ගරු සභාපති. ජම්බු තමයි තුක්කිතරක් දෙකින්. හෙන ගහපන් ඔකට. ආ. උඹ නේද සභාපති? සොරි මචං උඹට හෙන ගහන්න ඕනේ නැහැ මගේ අලුවනේ. හරි. ඔන්න වලපන් අපි දෙන්න සම්මා. ජම්බු තමයි කලා කූජන 2500යි විශ්ව සාගත 5000යි කාක කූජක 7500යි දේශබක්ෂක 10000යි එකක් ගත්තොත් එකක් නොමිලේ. අම්මපා දැන් කොහොමද බං ඔය නම්බුනාම අපි විකුණන්නේ? විකුණලා සල්ලි කරගන්නේ කාටද දෙන්නේ? හරි මචෝ. උඹ එක්කෙනෙක් දෙන්නේ කොළ දීපන්කෝ. භාගයක් දෙන්න. ජම්බු තමයි. භාගයක් දෙනවා? නෑ නෑ. හම්බින ගාණෙන් භාගයක් දෙනවා. අම්මද බොල හම්බින ගාණෙන් භාගයක් දෙනවා. යවෝ. ඒ කියන්නේ රුපියල් 10000ක් හම්බුනොත් මට 5000යි. දෙනවා. ජම්බු තමයි. ඉතින් මේ හැබැයි ලක්ෂ ගණන් වටින නම්බු නාමත් තියෙනවා. අම්මේ උඹ දෙයියේ බං. එතකොට ලක්ෂයකට වික්කොත් මට 50000යි. අම්මා. මේ පොඩ්ඩක් ඉතින් උඹට වැඩි සීනි ප්ලේන් ටිකක් දීලා සීනි පොඩ්ඩක් වැඩි කරලා ඉමු. අම්මෝ මෙයාගේ දින සතුට. වේව ඔපිස්ලාන්තය. ගුඩ් මිස්. කොහෙද බම් මෙච්චර ලදී? කොහෙද කියේ කියන්නේ? ඉතින් සර්මනේ මාව යව්වේ අර ඇවිල්ලා ඉන්න එකගේ විස්තර හොයන් එන්න කියලා. ඕ මම උඹට කිව්වේ උගේ විස්තර පොඩ්ඩක් බලන් එන්න කියලා නේ. උඹ මෙච්චර වෙලාගේ උගේ උපෙන් හොන්න ගෙදර කියලා. දැන් බයිසිකලයේ තෙල් ඉදිලා සීනේ සර්. දැන් මට තල්ලු කරන් තමයි යන්න වෙන්නේ. තල්ලු කරන්න බෑ නෑ ඇදගෙන හරි පල්ලයන්. මේ දැන් ඌ කවුද කියලා හරියට හොයා බලා ගත්තද? කවුද හොයා ගත්තා? මේ සර් අපේ මැනේජර් මහත්තයාගේ අතිජාත පරණම යාළුවෙක් කිව්වා. උඹට ෂුවර්ද? ඔව් මට ෂුවර්. මම මේ තේහෙකුත් දීලා ආවේ. ඒකයි ටිකක් මේ පරක්කු වුණේ. උඹට කියන්න මේ බින්දිරියෝ මම උගොත් දැක්ක ගමන් හිතුවේ අර මේ සුභසිංහ කියලානේ. සුභසිංහ කිව්වේ බබා සුභයා. අර සුභයා ගියති සුභයක් නෑ ඌ අසුභසිංහ. ඌ මේ බලුසිංහ. හරි හරි දැන් ඔය කවුද සුභසිංහ කියන්නේ? අර පොලිස් සුභසිංහ බං. ආ ඒ කියන්නේ සර් සුභසිංහට ණයයි. මේ ඔෆිස් එකේ කවුද බං ඔය සුභයට ණය නැත්? ආ දැන් මේ මං ඉන්නේ පින්සිරි ඉන්න. මං දැන් කාටද ණය? ඒකනේ බං ඉතින් මම මෙතන බොස් වෙලා උඹ පියන් වෙලා ඉන්නේ. එතකොට සර් ඔය දැන් බොස් වෙනවා කියන්නේ ණය වෙනවා කියන එකද? ඒවා මට වැඩක් නැහැනේ. ඒවා බොස් සීක්‍රට්ස්. මේ පින්සිරියෝ දැන් උඹට ෂුවර්නේ ඒ පොලිස් උබය නෙමෙයි කියලා? ඌ මට ෂුවර්. ඇයි සර් ඔය පොලිස් උපසිංහය මැරිලා දැන් 7 අවුරුද්දක් වෙනවනේ. ඒ වුණාට ඔය ගිනි පොලි කාර්යෝ මැරිලත් මල පෙරේතයෝ වෙලා හරි ඇවිල්ලා මේ නයිල්ලන්නේ නෝ බං ඒකනේ. On the 1, 2, 3. Ah, ten, ආ මිස්ටර් කලගෙඩි හේනේ. ආ මේ කොහොමද මගේ dance එක මාරයිනේ? මාරයි කියන්නේ මාරම මාරයි. අන්තම කියනවා නම් සංකල්පනා මිදී මම මාර බය වුණානේ. ඔයන වාකරි අසනීපයක් වෙන්න ඇති කියලා. ඈ ඒ මොකද? නෑ ඒ මොකද කියන්නේ තරහ වෙන්න එපා කිව්වට ඒ ගැහුණ ගැහිල්ල හැටියට මට හිතුණා ඇත්තටම උන සංනිපාත වෙන්න ඇති කියලා. ඒ අපි ඉතින් මේ ඩාන්ස් එකට ආරූඪ වෙලා ඉන්නේ. ඒ කියන්නේ ඩාන්ස් එක අතට කිඳා බැලලා ඉන්නේ නේද?
දාන නැත්නම් මිස්ටර් කලගෙඩි හේනේ ඉගෙන ගන්න. කලගෙඩි ඇතුලෙන් දෙන ගිනි ගෙඩි දෙන්නේ නැතුව. සෝරි හොන්දේ. කවුද මිස්ටර් කලගෙඩි හේන මේ? මේ තවත් ගිනි ගෙඩියක්ද? මේ තමයි මගේ යාළුවා. කාබාසිනියා පුත්‍ර නම්මුනාම සංසදයේ සභාපති ජම්බු තමයි. ආනේ අයියා ඔයා NGO එකකින්ද? අනේ මේ මගේ වාහලේ ලොකු හිලක් තියෙනවා. මගේ කාර් එකේ තිල් ගොඩක් තියෙනවා. අනේ ඒව හදලා දෙන්න ලොකු සපෝට් එකක් අරන් දෙන්නකෝ අයියා. නෑ නෑ. මේ මිස්ටර් මනතුංග ඇවිල්ලා NGO කාක්කෙක්වත් ඔය වාහලේ හිල් වහන බාස් කෙනෙක්වත් නෙමෙයි. මේ ඇවිල්ලා තියෙන්නේ ගරු නම්මුනාම සම්මාන දෙන්න. සම්මාන. ආ සම්මාන දෙන්න. ඕ හවු ස්වීට් අනේ. මේ මිස්ටර් මනතුංග එතකොට දැන් මට දෙන ගරු නම්බුනාමේ මොකද්ද? ආ ඇත්තටම මචං මෙයා කරන වැඩවල හැටියට මෙයාට දෙන්න වෙන්නේ ඔය කසල බෝජක වගේ සම්මානය තමයි. මේ මේ hina වෙන්න එපා. විහිළු අතරේම මචං මේ හරි වැදගත් නෝනා කනේ. අපි මෙයාට දෙමු කලා කූජක සම්මානය. ගාන 2500. 2500. අයියෝ, ගණන් සුළු දෙයක් නේ. මේ එහෙනම් මෙහෙම කරන්න. බොස්සයි මටයි අපි දෙන්නටම දෙකක්ම දෙන්න. ජම්බු තමයි. දෙක දෙක. ඩබල් ඩබල්. මේ excuse me sir. අර අපේ කලගෙඩි හෙන සර්ගේ යාළුවා අපේ මිසීල තුන් දෙනාවත් වට කරගෙන හොගාලන්න බෙදනවා. මොනවද? ගම් වතුර ආධාරද නැත්නම් වියලිසලාකද? හිස්වැසුම්ද? මුවවැසුම්ද? මොනවද බෙදන්නේ කියන්නේ? ඒව නෙමේ සර්. අර මෙහෙම ගිහිල්ලා මෙහෙම කරලා දුන්නාම ගන්නෙ. ඒ මොනවා බං ඒ? සම්මාන සම්මානයි. සම්මාන දෙනවා අර පිටින් ආපු එකෙක් මේ මගේ ඔෆිස් එකේ ආයක මේ මන් දන්නෙත් නැතුව. ඔය බෙදන්නේ බක්කි පිරෙන්න. ආ හැබ මේ එහෙම මේ පිටින් එහෙම සම්මාන දෙනවා නම් දෙන්න ඕනේ බටනේ බම් මන්නේ බෙදලා බොස්. ඒක යමම් බලන්න යමම් බලන්න. වේ ඔෆිස් ලාන්තය. ගන්න සංකල්පනා මිස් ගන්න. හැමදාම නෑ හැමතැනම නෑ හැමදාම නෑ හැමතැනම නෑ. එකක් ගත්තොත් එකක් නොවේ. ඉතින් මිස්ටර් කලගෙඩි හේන. මිස්ටර් කලගෙඩි හේනත් එකක් ගන්නකො. මම අනිවාර්යෙන්ම ගන්නම් මං ගන්න නැතුව කොහමද මචං මගේ නම ලිව්වනේ උඩින්ම බොස් ආ මොනවද මේ බෙදන්නේ මොනවද මේ සම්මාන කාටද දෙන්නේ කොහෙන්ද ඔය සම්මාන ඈ අයිස මගේ අවසරයක් නැතුව කොහොමද මේ මගේ ඔෆිස් එකේ ඔය සම්මාන දෙන්නේ අනික එහෙම සම්මානයක් දෙනවා නම් මුලින්ම දෙන්න ඕනේ මටනේ මම නෙමෙද බොස් සර් මම සර්ට සම්මානයක් ගත්තා මේ දන්නවද මොකද්ද කියලා කලා කූජන ගෞරව සම්මානය මට කව ගත්තද ආ තැන්කියු තැන්කියුද මං දන්නවනේ මම අමතක කරන්නේ නැහැ කියලා තැන්කියු තැන්කියු සර් මේ දැන් එකක් 2500යි මගේ එකත් එක 5000යි මේ දෙකටම සල්ලි ගෙවන්න හොද මල ගලියද ඒකත් මගේ පොකට් එකෙන් දෙන්නේ මේ මොනවද සර් මුගුණන්නේ ආ නෑ නෑ මං කිව්වේ මේ සම්මාන හරි වටිනා සම්මාන නේද හොඳයි දැන් මේ මොනවද මේ ඔය තියෙන අනිත් සම්මාන වර්ග ඉසේ මෙසේ සම්මාන නෙවෙයි මාගාව තියෙන්නේ කියලා වැඩක් නෑ සර් ජම්බු තමයි ඔන්න බලන්න සම්මාන ලිස්ට් එක කලා කූජන 2500යි විශ්ව සාගත 5000යි කාක කූජක 7500යි දේශ බක්ෂක 10000යි සබ්බ බගලිත 8000යි පචාචාර්ය ගෞරවය 12000යි ෂා නියමයිනේ මට හොඳයි සබ්බ බගලිත එක කොහොමද ඉතින් සම්මානෙ ඔයාටම තමයි ගන්න වෙන්නේ මොකද බකල් ගගහන්නේ යන්නේ යූ ෂට් අප් එතන ෂට් අප් කියලා සම්මානයක් අපි ගාවේ නැහැ සමා වෙන සෝරි මේ පින්සිරි ඒ ඔබ ගණින් කොහොමද සම්මානයක් තෝරලා සම්මානයක් ආයේ මෙහෙම ලේසිකට මෙහෙම අවස්ථාවක් එන්නේ නැහැ නේ ආනේ මට වැඩක් නැහැ සර් මට ඉතින් අපේ ගෙදර ගියාම ඔය අමරෝසි ගෑණි දෙනේ සම්මාන ටික හොඳටම ඇති ජම්බු තමයි කොහොමද ඉතින් කසාද බැන්ද මිනිස්සු ඒ ගෑනු ඉන්න මිනිස්සුන්ට ඔය සම්මාන නිකම්ම හම්බෙනවා නිනේ කියලා වැඩක් නැහැ හම්බෙන සම්මාන නම් ඒගොල්ලන්ගෙන් ගන්න පස්සේ පසුතැවෙන්නේ මේ මචං අපි සර්ට ගැලපෙන තව සම්මානයක් තෝරපන්ගු අර එකක් මදි දෙක තුනක් දෙන්න ඕන යාට ඈ මොනවද තියෙන්නේ සර්ට හොඳයි මහා බූරු පුත්තු සම්මාන බූරු පුත්තු අයිස දැනගන්න මම මෙතන බොස් ඈ බූරු පුත්තු නිකන් එහෙම අපහාස කරන්න එපා බූරු සර් බයෙන් පස්සේ ඔය සම්මානේ මහා වටිනාකින සම්මානය ජනතා නියෝජිතයන්ටත් දෙනවා බූරු සම්මාන බූරු පුත්‍ර සම්මානය සර් ඇත්තම කියනවා නම් නිකන් සර්ගේ හැඩරුව බලනකොට නෑ මං කියන්නේ සර්ගේ තනතුරත් එක්ක මේ සම්මානය ඉතාම උචිත වෙන්නේ සර්ට තමයි
සර් හිතාගන්නකෝ මේ සම්මානය ගත්තට පස්සේ සර් නෙමේ වටේ ඉන්න ජනතාව ඔක්කොම බූරුව වගේ සර්ට තප්පුලන්න පටන් ගන්නවා, සර්ගේ බර අදින්න පටන් ගන්නවා, සර්ගේ පස්සෙන් එන්න පටන් ගන්නවා. ජම්බු තමයි. එහෙමද? හරි හරි, එහෙමනම් කමන්න, එහෙමනම් හොඳයි නේ, එහෙමනම් හොඳයි. තව තියෙන සර් පචාචාර සම්මානය. ඔව්, විද්වත් වියත් උදවිය වැඩි දෙනෙක් ගන්න ඔය සම්මානය තමයි නැද්ද බා? ගන්න සර්, සර්ට ඒක නම් නියමයට ගැලපෙනවා. අනේ ඔව් සර් ගන්නකෝ, මේ පචාචාරි වුණාම ඉතින් මටත් ආඩම්බරයිනේ. එහෙමද? හරි හරි, ආඩම්බරනේ ඉතින් ගමු ගමු ගමු. තව මේ තියෙන හොඳ මොන හරි බල්ලා ගමු කියනං ඈ. හරි හරි හරි. මචං කලේ කල්ල මරේ කොහොමද මගේ මොලේ කියලා වැඩක් නෑ බොලේ. මචං අපිට බැරි දෝක නික අන්තර්ජාතික මට්ටමින් අරගෙන ගිහිල්ලා ඩොලර්ස් ගන්න ඩොලර්ස්. හරි හරි සර්, එහෙනම් කට්ටියම ගිහිල්ලා සල්ලි ටික අරන් එන්නකෝ සම්මාන ගන්න. ආ මේ දැන් අපි සල්ලි ගෙවන්න ඕනද? ඕ නැත්තම් ඉතින් කොහොමද සම්මාන ගන්නේ? හරි හරි, අපි ගේන්න අපි ගේන්න. අතකර හින්ද මචං කොහොමද වෙන්නේ? පින්සලි මොනවද උතර කරන්නේ? බලේ බලෙන් ගිහලා සල්ලි අරන් බලන්න. මං සම්මාන ගන්න නෑනේ. අනේ මේ සම්මානේ තියාගෙන මට ඕන නෑ. ඕක ඇනිකෙන් හම්බෙරානේ උට සම්මාන. එයාලා වැඩක් නෑ. මචං ඔව් අර ඩොර කතාව නම් හරියන්නේ. ඇයි බං ඒ? මොකද මචං එහෙ ඉන්න උන්ට ඇඟේ වස්ත්‍රේ නැතුණත් නම්බුවක් කියලා දෙයක් තියෙනවා. ඒකනම් ඇත්ත තමයි. මෙහෙ ඉන්න උන්ට තමයි මොන මගුල තිබුණත් නම්බුනාම නම්බුවක් කියලා දෙයක් නැත්තේ. ඒකනේ ඔය නම්බුනාම ගන්න පොර කන්නේ. ජම්බු තමයි. බලන්න බලන්න. මචං මචං මනේ දැන් මෙතනින්ම උඹට රුපියල් 80000ක් විතර එකතු වෙනවා නේ මං. දැන් ඒ කියන්නේ මට භාගයක් දෙන්න පොරොන්දු වුණාම 40000ක් මගේ අතේ. අපපහ 40000ක් මගේ අතේ. එහෙම කොහමද වෙන්නේ? ඇයි උඹ භාගයක් දෙනවා කිය මට? එහෙම දෙන්න ඇව්වහම උඹ ඉල්ලුවේ භාගයක් නේ. උඹට ඕන 2000ක් දෙන්න. භාගයේ බයිට් එක. ජම්බු තමයි. අපේ මහිමේ අපේ සියතේ පිපි ශ්‍රී ලංකේ නෘත්‍ය කර්මයේ මහජන නියෝජිත දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.